හරි ළමයිනි. ඔයාලා සියලු දෙනාම පිළිගන්නවා ෆිසික්ස් ටිප්ස් වලට. මම මේක කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද කටපාඩම් නොකර අපිට වැදගත් වෙන තියරි කොටස් අපි මතක තියාගන්න කියලා. මම අද පාඩමට තෝරගත්තේ නිව්ටන් නියම කියන පාඩම. අපි හැමෝම O level පාස් වෙලා තමයි A level කරන්න එන්නේ. ඉතින් O level දී අපි ඉගෙන ගන්නවා සිංහල භාෂාව. ඒකේ තියෙනවා අනාගත, වර්තමාන, අතීත කියලා කාල තුනක්. ඉතින් මේ කාල තුනට අපිට නිව්ටන් නියම තුනත් කඩා ගන්න පුළුවන්. කොහොමද කියලා මම දැන් කියලා දෙන්න හදන්නේ. ඔන්න හොඳට අහගන්න. මම මේ කඩාගත්තා නිව්ටන් නියම තුන පෙර විට පසු කියලා. මං එනවා නිව්ටන්ගේ දැන් පළවෙනි නියමයට. නිව්ටන්ගේ පළවෙනි නියම කියනවා බාහිර අසන්තුලන බලයක් ක්‍රියාත්මක වන තෙක් හෝ ක්‍රියාත්මක වීමට පෙර මෙන්න මේ සලකනු ලබන වස්තුව ඒකාකාර ප්‍රවේගයෙන් චලනය වෙමින් හරි නිශ්චලතාවයේ හරි පිහිටනවා. ඔන්න අතීත කාලේ. ඔන්න නිව්ටන් පළවෙනි නියමය. ඔන්න මම දැන් එනවා වර්තමාන කාලෙට. වර්තමාන කාලෙදී මොකද්ද කියන්නේ? වස්තුවක් මත බාහිර අසන්තුලන බලයක් ක්‍රියාත්මක වන විට මොකක්ද නිව්ටන් කිව්වේ? වස්තුවක් මත බාහිර අසන්තුලන බලයක් ක්‍රියාත්මක වෙනකොට වස්තුවේ සිදුවන්නා වූ ගම්‍යතා පරිවර්තනය වීමේ ශීඝ්‍රතාවයට මෙන්න මේ ක්‍රියා කරන බලය අනුලෝමව සමානුපාතිකයි කියලා කිව්වා. ඒකෙන් තමයි අපිට හැදෙන්නේ මොකක්ද? F = ma කියන එක. ඒක තමයි නිව්ටන්ගේ දෙවෙනි නියමය. මම දැන් එනවා නිව්ටන්ගේ තුන්වෙනි නියමයට. තුන්වෙනි නියමෙද මොකද වෙන්නේ? වස්තුවක් මත බාහිර බලයක් ක්‍රියාත්මක වෙන වහාම එහෙම නැත්තම් ක්‍රියාත්මක වෙලා ඉවර වෙන්න ඕන්න මෙන්න අවස්ථාවයි. අපිට ගත්ත හැකි අනාගත කාලය වගේ කියලා. හරි. මොකක්ද නිව්ටන්ගේ තුන්වෙනි නියමයෙන් කියන්නේ? වස්තුවක් මත බාහිර අසන්තුලන බලයක් ක්‍රියාත්මක කරපුවාම වස්තුවෙන් කරනවලු මොකක්ද? අනේ මට යන්න බෑ. ඒ කියන්නේ වස්තුවට ලබා දුන්න බලයට ප්‍රතිවිරුද්ධව විශාලත්වයෙන් සමාන දිශාවෙන් ප්‍රතිවිරුද්ධ ප්‍රතික්‍රියක බලයක් ලබා දෙනවලු. ඉතින් හැමෝම එකතු වෙන්න ෆිසික්ස් ටිප්ස් වලට මං ඔයාලට කියලා දෙන්නම් කොහොමද ෆිසික්ස් අමතක නොවි කටපාඩම් නොකර මතක තියාගන්න කියලා.